හෙලෝ, කවුද මේ? මේ සැලේ උත්තමාවියද? කවුද කියනවකෝ? මම මේ මගේ නම අමල්. ඔව් කියන්නකෝ මොකද්ද ඔය ප්‍රශ්නේ කියලා? ඇයි මට කෝල් ගන්නෙ? නෑ මේ ගොඩක් දවස් ඉඳන් ගන්න කියලා හිටියේ. හා පොඩ්ඩක් මේ කතා කරන්න පුළුවන්ද ඔව් කියන්නකෝ මොකද්ද කියලා. උත්තමාවිය නෙමෙයි කියන්නකෝ මොකද්ද කියලා ප්‍රශ්නේ. නෑ ඔබතුමිය උත්තමාවියක් නේ ඉතින්. පිස්සුද ඔය දවසට? ඇයි දැන් මට කෝල් ගත්තේ කියනවකෝ? මේ පොඩි උවමනාවකට ගත්තේ. හරි කියන්නකෝ මොකද්ද කියලා. තියන්න කලින් බ්ලොක් කරන්න කලින්. අනේ බ්ලොක් කරන්න එපා උත්තමාවියනි. බ්ලොක් කරනවා කියන්නකෝ. මේ ඔය මට පොඩි පොඩි ආසාවල් වගේක් තියෙනවා. මොනවාද? බයින් නෑ නේ කිව්වට. නෑ කියන්නකෝ බලන්න. මම ඉතින් ඔය ඔබතුමී වගේ මේ ලස්සන උත්තමාවියන්ගේ ඉතින් ඔය ජූ බොණ්ඩ එහෙම ආසයි. ඊයා බං ඊයා ලැජ්ජ නැද්ද උඹට? වැරැද්දක් නෑ නේ ඒකේ. ලැජ්ජ නැද්ද උඹට බං? ඕවා කියන්න කට ඇරලා. ඉතින් මේ ලැජ්ජාවක් නෑ ඔබතුමීට එක්ක කියන්න ඉතින්. ඊයා අසහනකාරයෙක් වගේ. නෙද්දකින් විතරක්. ඈ? නෙද්දකින්. කාටවත් කරදරයක් නෑනේ. ඊයා ලැජ්ජ නැද්ද බං ඒ වගේ දේවල් කරන්න? ඔය මේ ඔබතුමී යන කොහේ හරි පබ්ලික් ටොයිලට් එහෙම තියෙනවද? මොකටද? නෑ ඉතින් ඔබතුමී ගිය වෙලාවක ඊට පස්සේ ගිහිල්ලා. ඊයා. ඊයා නේ. නෑ ඉතින් ඔබතුමීට ගොඩක් ගරු කරනවා මම මේ දන ගහගෙන කතා කරන්නේ. ඊයා. දැන් හරිද ඉවරද කියලා ඊයා. ආ? නෑ එහෙම කලින් මේ චු බීලා තියෙන උත්තමාවිනි. ඊයා ඇත්තටමද? ඔව්. බොරු කියන්න එපා කවුද කියන්නකෝ මේ? කවුද කියන්නකෝ ඔයා බොරු කියන්න නැතුව? මං ඔය බීලා තියෙනවා ඉතින් ටවුන් වල. ඊයා අනේ මොනවාද අනේ ඔයා ඔය කියවන්නේ? මං ඉන්නකෝ FB එකට දානවා මේ ඔක්කොම මම රෙකෝඩ් කරගත්ත ඔක්කොම ටික දානවා FB එකට. FB එකට දාන්න එපා අනේ අර මේ අර මගේ ෆොටෝ දෙකකුත් වැරදිලා ඒ වුණා මේ අන්සෙන්ඩ් කරන්නත් බෑ අනේ දාන්න නම් එපා. නෑ නෑ දානවා..